Master in AutoCAD Architecture. දැනටමත් ආකිටෙක්චරල් ඩිසයින් සඳහා AutoCAD භාවිතා කරන ඒ වගේම AutoCAD සඳහා ආධුනික ඔබ සඳහාම හඳුන්වා දී ඇති පාඨමාලාවක් විදියට මෙම AutoCAD Architecture පාඨමාලාව හඳුන්වා දෙන්නට පුළුවන්. ඔබ දැනටමත් සාමාන්‍ය AutoCAD භාවිතා කරනවා නම් අපි බලමු එම AutoCAD සහ මෙම AutoCAD Architecture අතර තිබෙන වෙනස්කම් මොනවාද යන්න පිළිබඳව. අපි සාමාන්‍ය AutoCAD භාවිතා කරගෙන දවස් ගණන් සති ගණන් අඳින ඩ්‍රෝවින් එකක් AutoCAD Architecture තුලින් පැය කිහිපයක් තුල ඩ්‍රෝ කර අවසන් කරගන්නට පුළුවන්. ඒ වගේම AutoCAD Architecture තුලදී අපිට ඩ්‍රෝවින් එකක් සමගම નિરાයාසයෙන්ම 3D මොඩල් එකක් ලබා ගැනීමේ හැකියාවක් තිබෙනවා. ඒ වගේම AutoCAD හඳුන්වා දී ඇති Autodesk ආයතනයේ විසින්ම හඳුන්වා දී ඇති ගෘහ නිර්මාණ කටයුතු සඳහා විශේෂිත වූ software එකක් විදියට AutoCAD Architecture හඳුන්වා දෙන්නත් පුළුවන්. අපි දැන් මෙහි වෙනස්කම් මොනවාද යන්න කියලා සරලව හඳුනා ගනිමු. මා දැන් සිටින්නේ AutoCAD Architecture home ribbon එක තුලයි. AutoCAD Architecture තුලදී අපිට සාමාන්‍ය AutoCAD වල පවතින draw tools, modify tools ආදී අනිකුත් සෑම tool එකක්ම දැක ගැනීමට හැකියාව තිබෙනවා. ඒ වගේම ඊට අමතරව ඔබට පෙනෙනවා ඇති home ribbon එකේ ඉදිරියෙන්ම build ලෙස tool group එකක් තිබෙනවා. මෙම tool group එක ඔබට සාමාන්‍ය AutoCAD තුලදී දැක ගැනීමට හැකියාවක් පවතින්නේ නැහැ. මේ තුල ඔබට පෙනෙනවා wall, door, window, roof slab, stair ආදී ලෙස tools ප්‍රමාණයක් ලබා දීලා තිබෙනවා. මෙම tools තුලින් අපිට මෙම object ඉතාමත් පහසුවෙන් draw කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඒ වගේම මේ සෑම drawing එකක්ම අපිට 3D විදිහට ලබා ගන්නත් පුළුවන් AutoCAD Architecture තුලදී. ඒ වගේම ඔබට පෙනෙනවා ඇති මෙහි design ලෙස tool palette එකක් ලබා දී තිබෙනවා. මෙම tool palette එක තුලත් wall, door window, corner window, door window assembly, opening, curtain wall, column, beam ආදී ලෙස තවත් architectural object විශාල ප්‍රමාණයක් ලබා දීලා තිබෙනවා. මේ මෙහි තිබෙන එක් ටැබ් එකක් පමණයි. design tool palette එක තුලත් අපිට තවත් tabs දැක ගන්නට පුළුවන් walls, doors, window ආදී විදිහට. window tab එක වෙත යොමු වී බැලුවොත් ඔබට පෙනෙනවා ඇති world standard window types විශාල ප්‍රමාණයක් මෙහි ලබා දීලා තිබෙනවා. ඔබට අවශ්‍ය window type එකක් draw කරගන්න පුළුවන්. ඒ නිසා ඔබට පැහැදිලි වෙනවා ඇති AutoCAD Architecture කියන්නේ නිකන් drawing software එකක් නෙවෙයි. සෑම දෙයක්ම world standard එකට draw කරගන්න පුළුවන් architectural design සඳහාම විශේෂිත වූ software එකක් විදියට මෙය හඳුන්වා දෙන්න පුළුවන්. AutoCAD Architecture තවදුරටත් තේරුම් ගැනීම සඳහා අපි කුඩා drawing එකක් සිදු කරගෙන බලමු. මේ සඳහා අපි wall එකක් සහ door එකක් draw කරගනිමු. පළමුවෙන්ම අපි එය සාමාන්‍ය AutoCAD තුල draw කරගත් ආකාරයෙන් සිදු කරගෙන බලමු. ඒ සඳහා අපි line command එක භාවිතා කරනවා. wall එකක් සඳහා අඩි 12ක line එකක් draw කරගනිමු. තවත් අඩි 8ක line එකක් draw කරගනිමු. දැන් wall එකක් ලෙස මේ පෙන්වුම් කිරීම සඳහා අපි offset කරගත යුතුයි. අපි offset එකක් ලබා දෙමු අඟල් 9ක. සාමාන්‍ය AutoCAD තුලදී මෙවැනි ස්ථාන අපි trim කර clean up කරගත යුතුයි. ඒ සඳහා trim command එක ලබා ගත යුතුයි. මෙම ස්ථාන trim කරගත යුතුයි. දැන් අපි door එකක් draw කරගනිමු. ඒ සඳහාත් නැවතත් line command එක ලබා ගත යුතු වෙනවා. door එකට ඉඩ ඉවත් කිරීම සඳහා නැවතත් මෙය offset කර ගැනීමට සිදු වෙනවා. අඩි 3ක offset එකක් ලබා දෙන්න පුළුවන්. මෙම ඉඩ ලබා ගැනීම සඳහාත් අපි මෙය නැවතත් trim කරගත යුතුයි. දැන් අපි door එක draw කරගනිමු. ඒ සඳහාත් නැවතත් line command එක ලබාගෙන අඩි 3ක door එකක් draw කරගනිමු. door එකෙහි thickness එක සඳහා අඟල් එකක් ලබා දෙමු. panel එක draw කරගෙන මේ විදිහට අවසන් කරන්න පුළුවන්. door එකෙහි curve එක ලබා දීම සඳහා අපිට arc command එක භාවිතා කළ යුතුයි. මේ විදිහට arc එකක් draw කරගෙන එහි curve එක ලබා දෙන්න
පුළුවන්. මේ විදිහට අපිට සාමාන්‍ය AutoCAD තුල මෙම drawing එක කරනවා නම් විශාල steps ප්‍රමාණයක් අනුගමනය කිරීමට සිදු වෙනවා. දැන් අපි බලමු කොහොමද මෙය AutoCAD architecture තුලදී සිදු කරන්නේ කියලා. AutoCAD architecture තුලදී අපිට wall draw කිරීම සඳහා පහසුවෙන්ම wall tool එක භාවිතා කරන්න පුළුවන්. properties තුලින් wall එකේ width එක ලබා දෙන්නට පුළුවන්. එය අඟල් 9ක් ලෙස set වී තිබෙනවා. ඒ වගේම wall එකට height එකක් ලබා දෙන්නත් පුළුවන්. දැන් wall එකේ first point එක click කරගන්න පුළුවන්. wall එකට length එක ලබා දෙන්නට පුළුවන්. දෙවෙනි wall එකට length එක අපි අඩි 8ක් විදිහට ලබා දෙමු. දැන් අපිට මෙය enter කර අවසන් කරන්න පුළුවන්. ඔබට පේනවා නේද කොයිතරම් පහසුද කියලා. wall එක clicks 3කින් draw කර අවසන් කරන්න පුළුවන්. දැන් බලමු door එක draw කරන්නේ කොහොමද කියලා. ඒ සඳහාත් අපිට door tool එක භාවිතා කරන්න පුළුවන්. door එකෙත් width එක ලබා දෙන්නට පුළුවන්. ඒ වගේම height එකත් අපිට ලබා දෙන්න පුළුවන්. අවශ්‍ය wall එක මත click කිරීමෙන් පසුව door එක මේ විදිහට place කරගන්න පුළුවන්. මේ සඳහා අවශ්‍ය values අපිට type කර නිවැරදිව ලබා දෙන්නත් පුළුවන්. දැන් අපිට එයත් enter කරගන්න පුළුවන්. එක click එකෙන් අපිට door එකක් draw කරගන්න පුළුවන්. මෙහි modification කරන්නට පුළුවන්. එය select කර මෙම arrows මත click කර ගැනීම මගින්. කොයිතරම් පහසුවෙන් door එකක් සහ wall එකක් draw කරගන්න පුළුවන්ද? ඒ වගේම ඔබට පේනවා ඇති මෙම සියලුම lines එකම color එකකින්. එනම් සුදු පැහැයෙන් පෙන්눔 කර දී තිබෙනවා. එයට හේතුව මෙම සියලුම lines එකම layer එකක් තුල පිහිටා තිබෙන නිසා. මෙම 0 layer එක මත එම drawing එක සම්පූර්ණයෙන්ම සිදු වී තිබෙනවා. නමුත් මෙහිදී ඔබට wall සඳහා එක් color එකක්, door සඳහා තවත් color එකක් දැක ගන්නට පුළුවන්. එයට හේතුව AutoCAD architecture drawing එකක් automatically layers වලට වෙන් වී draw වන නිසා. ඒ වගේම ඔබට මෙම door එක තිබෙන ස්ථානය වෙනස් කිරීමට අවශ්‍ය නම් පහසුවෙන් මෙය select කර move කර ගැනීමට පුළුවන්. නමුත් සාමාන්‍ය ලෙස draw කර ගන්නා ලද මෙම door එක move කරනවා නම් අපි move command එකට ගමන් කළ යුතුයි. ඒ වගේ මෙය move කිරීමේදී ඔබට පේනවා door එක පමණයි move වන්නේ. ඒට අදාළ ඉඩ වෙනස් වීමක් සිදුවන්නේ නැහැ. ඒ වගේම මෙම drawing එක 3D view එකේදී 3D model එකක් ලෙස දැක ගන්න පුළුවන්. අපි view cube එකෙන් මෙම point එකක් මත click කර මෙහි 3D view එක ලබාගෙන බලමු. ඔබට පේනවා ඇති AutoCAD architecture drawing එක සම්පූර්ණයෙන්ම 3D model එකක් ලෙස draw වී තිබෙනවා. නමුත් සාමාන්‍ය AutoCAD drawing එක lines ලෙස පමණක් පෙන්눔 කරනවා. මෙම 3D view එක 3D isometric view එකේදී පමණයි මේ විදියට පෙන්වන්නේ. plan view එක තුල සිටිනවා නම් එය අපිට සාමාන්‍ය drawing එකක් විදියටම දැක ගන්න පුළුවන්. ඒ වගේම එම සාමාන්‍ය drawing එක අපිට layout වලට ලබාගෙන plot කරගන්න පුළුවන්. මේ සෑම දෙයක්ම CAD standard වලට සිදුවන නිසා කිසිම දෙයක් පිළිබඳව සැකයක් තබා ගැනීමට අවශ්‍ය වන්නේ නැහැ. CAD වලින් draw කරගන්න ඉතාමත් සංකීර්ණ staircase එකක් වුණත් clicks 2-3කින් ඇඳ ගන්න පුළුවන්. මේ විදිහට අපිට stair tool එක ලබා ගන්න පුළුවන්. stair වලට අදාළ සෑම parameter එකක්ම අවශ්‍ය පරිදි set කරගන්න පුළුවන්. spiral, U-type, straight වගේ ඕනෑම shape එකක stair එකක් මේ විදිහට draw කරගන්න පුළුවන්. අපිට තියෙන්නේ පළවෙනි point එකේ click කරගෙන අවශ්‍ය පරිදි landing angle ලබා දෙන්න පුළුවන් මේ විදිහට. ඊළඟ click එකෙන් drawing එක අවසන් කරන්න පුළුවන්. clicks 3කින් staircase එකක් සම්පූර්ණයෙන් draw කරගන්න පුළුවන්. නමුත් ඔබ නිවැරදිව parameters ලබා දිය යුතු වෙනවා. විශේෂත්වය වන්නේ මේ සෑම දෙයක්ම 3D විදිහට draw වී තිබීමයි. මෙහි 3D view එක ලබාගෙන බැලුවොත් ඔබට පේනවා සම්පූර්ණ plan එකම 3D design එකක් විදිහට draw වී තිබෙනවා. stair එකට railing එකකුත් ඉතාමත් පහසුවෙන්ම ලබා දෙන්නට පුළුවන්. මේ විදිහට stair එක තෝරා දීම පමණයි සිදු කරන්නට තියෙන්නේ. railing එක select කර එහි anchor එක පහසුවෙන් වෙනස් කරන්නට පුළුවන්. ඒ වගේම මෙහි තිබෙන සෑම දෙයක්ම මෙම railing එකේ design එක පවා අපිට අවශ්‍ය විදිහට customize කරගන්න පුළුවන්. ඒ සෑම දෙයක්ම සිදු කරගන්න විදිය පාඨමාලාව තුලදී ඔබට
පැහැදිලි කරලා දීලා තියෙනවා. මේ දේවල් වලට අමතරව AutoCAD ආකිටෙක්චර් තුල තිබෙන ඉතාමත් වැදගත් කාරණය වන්නේ අපිට plan drawing එක පමණයි මහන්සි වෙලා සිදු කරන්නට තියෙන්නේ. අනිත් හැම දෙයක්ම අපිට section, elevation, door window schedule වගේ හැම දෙයක්ම අපිට මෙම plan drawing එකෙන් පහසුවෙන්ම සකස් කරගන්නට පුළුවන්. plan drawing එක මේ විදිහට draw කරගෙන අවසන් වුණු පසුව නිවැරදි call out එක තෝරාගත යුතුයි. අනතුරුව call out එක draw කිරීම පමණයි සිදු කිරීමට තිබෙන්නේ. ඔබට අවශ්‍ය ස්කේල් එකක් ලබා දෙන්නට පුළුවන්. මේ විදිහට පහසුවෙන් elevation drawing ලබා ගන්නට පුළුවන්. මේ සෑම දෙයක්ම මේ පාඨමාලාව තුලදී අපි එකින් එක කියලා දීලා තිබෙනවා. ඒ වගේම section ලබා ගන්න උනත් මේ වගේමයි clicks දෙකකින් අපිට section එකක් ලබා ගන්නට පුළුවන්. නිවැරදි call out එක තෝරාගත යුතුයි. section එක සඳහා අවශ්‍ය point දෙක මේ විදිහට ලබා දිය යුතුයි. section එකෙහි දිශාව ලබා දිය යුතුයි. scale එක ලබා දිය යුතුයි. අනතුරු අපිට section drawing එක ලබා ගන්නට පුළුවන්. මේ විදිහට clicks 3කින් අපිට section drawing එකක් උනත් ලබා ගැනීමට හැකියාව තිබෙනවා. ඕනෑම ස්ථානයකින් ඕනෑම තරම් section ලබා ගන්නට පුළුවන්. මෙහි තිබෙන තවත් විශේෂත්වයක් තමා ඔබ plan drawing එකේ කිසියම් වෙනස්කමක් කළහොත් එය එසැනින් section drawing වල update වීමක් දැක ගන්න පුළුවන්. ඒ නිසා ඔබ සම්පූර්ණ drawing එක අවසන් කර ඇති අවස්ථාවක උනත් client මොනවා හරි වෙනස්කමක් කරන්න කිව්වොත් එම වෙනස්කම විනාඩි කිහිපයක් තුල update කර දෙන්න ඔබට හැකියාව ලැබෙනවා. මේ විදිහට පහසුවෙන්ම floor plan එක elevation, section ආදී සියල්ලම සකස් කරගත් පසු ඔබට පුරුදු විදිහටම layout වලට මේවා ලබාගෙන සාමාන්‍ය විදිහට plot එකට ready කරගන්නත් පුළුවන්. ඒ වගේම අපි drawing එකට පාවිච්චි කරපු door window ප්‍රමාණය සහ ඒ වගේ sizes අනුව door window schedule එකත් අපිට નિરાයාසයෙන්ම ලබා ගන්නට පුළුවන්. මේ විදිහට එයත් කෙලින්ම අපගේ layout එක සඳහා ඇතුළත් කරගන්නට පුළුවන්. ඒ වගේම මෙහි තිබෙන සෑම තොරතුරක්ම අපිට අවශ්‍ය පරිදි කස්ටමයිස් කර ගැනීමේ හැකියාවත් ලබා දීලා තියෙනවා. මේ වගේ අවශ්‍ය පරිදි detail drawing සකස් කරගන්නත් පුළුවන්. ඒ වගේම ඊටමත් වැදගත් කාරණය වන්නේ 2D drawing එක සකස් කිරීමත් සමගින් ලැබෙන මෙම 3D model එකෙන් අපිට අවශ්‍ය පරිදි 3D image render කර ගැනීමේ හැකියාවක් තිබෙනවා. සෑම object එකක්ම අපිට අවශ්‍ය පරිදි material කරගන්නට පුළුවන්. material libraries ලබා දීලා තිබෙනවා. ඒ වගේම render යටතේ අපිට light create කරන්නට පුළුවන්, shadow create කරන්නට පුළුවන්, sun adjustment සිදු කරගන්නට පුළුවන්, path animation ලබා දෙන්නට පුළුවන්. ඒ වගේම අපිට අවශ්‍ය පරිදි 3D image render කරගන්න උනත් පුළුවන්. ඒ වගේම AutoCAD architecture තුලින් ලැබෙන මෙම 3D model එක SketchUp, Lumion වගේ advanced 3D design software එකකට import කරගෙන තවත් development කරලා හොඳ high quality output එකක් විදිහට render කර ගැනීමේ හැකියාවක් තිබෙනවා. මේ වගේ අතිවිශාල පහසුකම් රැසක් තිබෙන architectural design software එක සම්පූර්ණයෙන් A to Z පාවිච්චි කරන විදිය මේ මා පෙන්වලා දුන්න දේවල් වලට අමතරව තවත් බොහොමයක් දේ AutoCAD architecture තුලින් සිදු කර ගන්නා විදිය මෙම පාඨමාලාව තුලින් අපි ඔබට ඉගෙන ගැනීමට අවස්ථාව ලබා දීලා තිබෙනවා. ප්‍රායෝගික වීඩියෝ පාඩම් 65කින් සමන්විත මෙම පාඨමාලාව අපි මේ වගේ මෙනු එකකින් පහසුවෙන් තෝරා අධ්‍යයනය කිරීමට හැකියාව තිබෙන පරිදි සකස් කරලා තිබෙනවා. මුලින්ම AutoCAD architecture introduction එක තිබෙනවා. ඊට අමතරව software environment යටතේ software එකේ interface එක කොහොමද, application menu එක, ribbon එක ආදී දේවල් navigate කරන්නේ කොහොමද, ඒ වගේම software එකේ තිබෙන විවිධ palettes භාවිතා කරන විදිය, drawing එකක් ආරම්භ කරන්නේ කොහොමද වගේ බේසික්ම දේවල් වල ඉඳලා මූලික වස්තුන් ඇඳ ගැනීම, ඒ කියන්නේ wall add කරන්නේ කොහොමද, door window draw කරගන්නේ කොහොමද, column grid එකක් ඇතුළත් කරන්නේ කොහොමද, stair, railing වගේ basic architectural object draw කරගන්නේ කොහොමද යන්න කියලා දීලා තිබෙනවා. ඊට අමතරව display and layers යටතේ අපිට layers සමග කටයුතු කරන්න, ඒ වගේම
AutoCAD ආකිටෙක්චර් තුළ ඇති විවිධ ඩිස්ප්ලේ ඔප්ෂන්ස් භාවිතා කරන්නේ කොහොමද යන්න, ඩිස්ප්ලේ කම්පෝනන්ට් මොඩිෆයි කරන්නේ කොහොමද යන්න, ඒ වගේම ප්‍රොජෙක්ට් ආරම්භ කරන්නේ කොහොමද, ප්‍රොජෙක්ට් වලට කන්ස්ට්‍රක්ට් ක්‍රියේට් කරන්නේ කොහොමද, රූෆ් ඇඩ් කරන්න, view ෆයිල්ස් සකස් කරන්නේ කොහොමද, එලිවේෂන් සහ සෙක්ෂන් සඳහා කෝල් අවුට් සකස් කරන්නේ කොහොමද, ඒ වගේම ප්ලොට් කිරීම සඳහා අවශ්‍ය ෂීට් සකස් කරන්නේ කොහොමද යන්න පිළිබඳව කියලා දීලා තිබෙනවා. මොඩිෆයි ප්‍රොජෙක්ට් යටතේ තවදුරටත් ප්‍රොජෙක්ට් සම්බන්ධ කටයුතු කියලා දීලා තිබෙනවා. ඒ වගේම working with data යටතේ කොහොමද room tags add කරන්නේ, door window tags කොහොමද add කරන්නේ, door window schedule සකස් කරගන්නේ කොහොමද, එම schedule එක modify කරගන්නේ කොහොමද වගේ දේවල් පැහැදිලි කරලා දීලා තිබෙනවා. ඒ වගේම creating documentation යටතේ අපිට site plan create කරන විදිය, create කරගත් section elevation refining කරගන්නේ කොහොමද, material boundaries ලබා දෙන විදිය, ceiling plans ලබා ගන්නේ කොහොමද, detail call outs භාවිතා කරගෙන detail drawings සකස් කරගන්නේ කොහොමද යන්නත් කියලා දීලා තිබෙනවා. ඒ වගේම output යටතේ අපි සකස් කරගෙන තිබෙන layout plot කිරීමට සකස් කරගන්නා විදිය, ප්‍රොජෙක්ට් එකක් print කිරීමට අවශ්‍ය කටයුතු PDF හෝ වෙනත් ෆෝමැට් වලට එක්ස්පෝර්ට් කරගන්නේ කොහොමද යන්නත්, ඒ වගේම තවදුරටත් 3D ඩිසයින් යටතේ 3D රෙන්ඩරින් කරගන්නා විදිය, මෙටීරියල් ඇඩ් කරන විදිය, මෙටීරියල් ක්‍රියේට් කරන විදිය ආදී සෑම කටයුත්තක්ම ඔබට අධ්‍යයනය කිරීමේ හැකියාව තිබෙනවා. මේ සෑම පාඩමක් සඳහාම අවශ්‍ය එක්සර්සයිස් ෆයිල්ස් අපි ලබා දීලා තිබෙනවා. ඒ කියන්නේ අපි මෙම පාඩම් කියලා දෙන වෙලාවේදී භාවිතා කරලා තිබෙන සෑම ප්‍රොජෙක්ට් ෆයිල් එකක්ම ඔබට ලබා දීලා තිබෙනවා. අපගේ පාඩම් සමගින්ම එය ඔබට ඔබගේ පරිගණකයේ ඕපන් කරගෙන ප්‍රායෝගික ක්‍රියාකාරකමක් විදියට ඒ වෙලාවෙම අත්හදා බලා තවදුරටත් අධ්‍යයනය කිරීමේ හැකියාවත් ලබා දීලා තිබෙනවා. එම නිසා මෙම පාඨමාලාව අවසානයේදී ඔබට තනිවම සම්පූර්ණ ප්‍රොජෙක්ට් එකක් සමග කටයුතු කිරීමේ හැකියාවත් AutoCAD වලට වඩා ලේසියෙන් සහ පහසුවෙන් 2D 3D අංශ දෙකේම ඩ්‍රෝවින් එකක් සිදු කර ගැනීමේ හැකියාවත් ලබා ගන්නට පුළුවන්.